අද තැපැල් දෙපාර්තමේන්තුවේ නව්‍ය කරන වැඩපිළිවෙලට සහ නොයෙකුත් කටයුතු වලට විශාල බාධාවක් වෙලා තියෙනවා. මේ තැපැල් කාලයාරල ආඥා පනත අලුත් පනතක් තැපැල් දෙපාර්තමේන්තුව තැපැල් කටයුතු සම්බන්ධයෙන් මේ වෙනකොට 80%ක් වැඩ අවසන් කරලා තිබෙනවා. අපි බලාපොරොත්තු වෙනවා අලුත් තැපැල් පනත පාර්ලිමේන්තුවට මේ වර්ෂය තුල ඉදිරිපත් කරලා සම්මත කරගෙන ඉදිරි කටයුතු වේගයෙන් ක්‍රියාත්මක කරගෙන යන්න. අද පාඩු ලබන ආයතන වලින් එකක් තමයි තැපැල් දෙපාර්තමේන්තුව. පසුගිය වර්ෂයේ 31 වෙනිදා වෙනකොට ආදායම මිලියන 7000යි වියදම මිලියන 14000යි. බිලියන 7ක පාඩුවක් තිබුණා. ඒ පාඩුව පියවා ගැනීම සඳහා අවශ්‍ය වැඩපිළිවෙල ක්‍රියාත්මක කරන්න කියලා අපිට උපදෙස් ලබා දුන්නා. ඒ අනුව පාඩුව මිලියන 4000 දක්වා අඩු කරන්න. මේ වර්ෂයේ අවසාන වෙනකොට තැපැල් දෙපාර්තමේන්තුවේ ආදායම වියදම අතර තියෙන පරතරය මිලියන 7000 ඉඳලා මිලියන 4000 දක්වා අඩු කරන්නත් 2024 අවුරුද්දේ දෙසැම්බර් 31 වෙනකොට ලාභය සහ අලාභය සමපාත කරන්න අපි බලාපොරොත්තු වෙන්නේ. ලබන වර්ෂයේ දෙසැම්බර් 31 න් පස්සේ අපි බලාපොරොත්තු වෙන්නේ නැහැ භාණ්ඩාගාරයෙන් මුදල් මත යැපෙන්න. බලාපොරොත්තු වෙනවා 2025 දෙසැම්බර් 31 වෙනකොට පාඩු ලබන දෙපාර්තමේන්තුවක් හැටියට තිබුණ තැපැල් දෙපාර්තමේන්තුව ලාභ ලබන ආයතනයක් බවට පත් කරලා භාණ්ඩාගාරයටත් නැවත උදව් කරන්න පුළුවන් දෙපාර්තමේන්තුවක් බවට පත් කිරීම අපි ඉලක්ක කරගෙන තියෙනවා.